ආව් චූටි මැනික ආචා බයි say ආචා බයි Acha bye. Acha bye. ඔන්න දැන් චූටි මැනිකයි අම්මයි මමයි යනවා බඩු අරගන්න. ඉතින් අම්මලා නම් ගෙදරට බඩු ගේන්නේ සාමාන්‍යයෙන් සති දෙකකට සතියකට වගේ සැරයක්. එළවලුත් සාමාන්‍යයෙන් දවස් 4ට වගේ තමයි අපේ ගෙදර අය ගන්න පුරුදු වෙලා ඉන්නේ. ඉතින් අපිට වගේ නෙවෙයිනේ නේද ලංකාවේ එළවලු නැත්තම් එළවලු කොහෙද තියෙන්නේ? අපි දැන් ඇවිත් ඉන්නේ සුදු අරලිය ෆුඩ් සිටි එකට. ඉතින් ඔන්න අපි ගත්තා නූඩල්ස්, තෝසේ, මැගි, සෝයා මීට් වගේ දේවල් ටිකක් ඔන්න දාගත්තා. අම්මා බඩු ගන්න අතර මමත් පොඩි වටයක් ගිහිල්ලා බැලුවා මටත් ඕන මොන හරි තියනවද කියලා. ඉතින් මං ගත්තා සුපෝෂ සමපෝෂ කන්න අපි හැමෝම ආසයින්නේ. ඉතින් ඔන්න දැන් මං ආවා තේකොළ තියෙන තැනට. ඉතින් මම මෙතනින් ගත්තා වටවල. අපේ ගෙදර අය නම් බොන්නේ වටවල. ඒ අතරේ මම ටෙස්ට් කරන්නත් එක්ක ගත්තා තව ටී පැකට් එකක්. මට මතක විදිහට මේක මැලිබන්ද කොහෙද. ඊළඟට ඔන්න බිස්කට් තියෙන තැනට ආවා. බිස්කට්ස් නම් අපි ගෙදර මම ගෙනාපුවා තියෙනවා. ඒ වුණාට මට ආස හිතුණා මිල්ක් ෂෝට් එකක් ගන්න. ඉතින් මම ඒකකුත් අරගත්තා. ඔන්න අපේ අම්මා ආවේ එයා ආසම කරන දෙයක් ගන්න. අපේ අම්මා ෆෝටලෝ ෆෑන් කෙනෙක්. ඉතින් මට ගත්තා මෙන්න මේ මික්ස් ෆෘට් එකයි මැංගෝ එකයි. මේ නම් ගන්නේ මට නෙවෙයි. අපේ අම්මා හරිම ආසයි මේ නේචර් සීක්‍රට් එකේ ෆේස් වොෂ් වලට. ඉතින් එයා කිව්වා මට මෙන්න මේ දෙක ගන්න කියලා. දැන් අපි ගන්න හදන්නේ කඩල, කව්පි, සීනි ඔය වගේ දේවල් මෙතනින්. ඒ අතරේ මට හම්බුණා මේ මීට් බෝල් ටින් එක. ඉතින් මම ඒකෙනුත් දෙකක් අරගත්තා කන්න. මං හරි ආසයි ඒක හදලා කන්න. දැන් ඉතින් අපිට ගෙදර ක්ලීන් කරන්න අවශ්‍ය දේවල් ටිකකුත් අරගෙන හඳුන් කූරුත් අරගෙන අපි යන්න තමයි දැන් රෙඩි වෙන්නේ. ඉතින් ගත්ත ඔක්කොම බඩු නම් මට හරියට මෙතන පෙන්වන්න බැරි වුණා. ඉතින් හරියටම මම ග්‍රොසරි shopping වීඩියෝ එකක් ඔයගලන්ට ඉක්මනට ගේන්නම්. අපි දැන් ගත්ත බඩු ටික මට දාගන්න. ඉතින් ඒකේ වැඩ කරන අක්කා කෙනෙකුත් මට උදව් කරා. දැන් එහෙනම් අපි යමු ගෙදර. ගෙදර ගිහිල්ලා ඔයාලට රසම රස රෙසිපි එකකුත් කියන්න මට තියෙනවා. මොකද ඔයගොල්ලෝගේ කමෙන්ට්ස් වල තිබ්බනේ අපේ අම්මා හදන රස කෑමක රෙසිපි එකක් ගේන්න කියලා. ඉතින් රස කෑමක් කිව්වට අපේ අම්මා හදන ඔක්කොමඩම වගේ මම මාර ආසයි. ඉතින් අපි හැමෝම තමන්ගේ අම්මා අතින් හදන කෑම කන්නනේ වැඩිපුරම ආස නේද? ඉතින් මමත් එහෙම තමයි. අපි ගිහිල්ලා බලමුකෝ අද මොනවද අපි හදන්න යන්නේ කියලා. ඉතින් මොනවද මේ සුද්ධ කරන්න කියලා ඔයාලට පේනවනේ. අද අපේ අම්මා කියලා දෙන්න යන්නේ මඤ්ඤොක්ක වලින් හදන රසම රස කෑමක්. ඔන්න guys අපි ගෙදර ඇවිල්ලා වොෂ් එකකුත් දාගෙන දැන් හදන්නේ අපේ අම්මගේ රසම රස රෙසිපියක් ඔයගලන්ට කියන්න. ඇත්තටම අපි වීඩියෝ එකක් කොහොමද මේක ගොඩක්ම කරන්න හිතුවේ ඔයගොල්ලෝ දාලා තිබ්බනේ අපේ අම්මගේ රස කෑමක් කියන්නේ කියලා. ඉතින් එකක් කියන්න අමාරුයි. ඔක්කොමගේ හොඳයි. ඉතින් ස්පෙෂල් දෙයක් විදිහට මම හිතුවා අපි මොකද ඒකේ නම මඤ්ඤොක්කා මැල්ලුම. මඤ්ඤොක්කා මැල්ලුම. කොළ නෙවෙයිනේ. ඉතින් අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. ඉතින් මම අද රසම රස රෙසිපියක් ගෙන්නේ. ඔයගොල්ලෝ හදලා බලලා අපිට කමෙන්ට් එකක් දාන්න යන්න. මේ චූටි මැනිකින් උදව් කරන්න. කෑම හදන්න. එහෙනම් අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. නේද චූටි මැනික? ඔන්න දැන් මඤ්ඤොක්ක ටික තම්ම ගන්න යන්නේ. ඒකට දැම්මා කහයි මොනවද? Lunui. කහයි ලුණුයි.
ඉතුරු ටික ලෑස්ති කරනකන් අපි මඤ්ඤොක්ක එක ඔන්න තැම්බෙන්න තිබ්බා. ඉතින් ඔයගොල්ලෝ දන්නවනේ මඤ්ඤොක්ක තම්බද්දී වහන්නේ නැහැ කියලා. ඉතින් ඒ විදිහටම මඤ්ඤොක්ක ටික තම්බ ගන්න. ඔන්න මෙතන තියෙනවා අපිට ඕන දේවල්. අපි මොනවද තියෙන්නේ කියන්න අපිට? කොච්චි, රතු ලුණු, රම්ප කරපිංච, සුදු ලුණු, පොල්, අබ, ගම්පිරිස්. තව එච්චරයි. ඉතින් පේනවා නේද? අපි කරන්නේ මොනවද කියලා බලන්න ලොකු ආච්චිත් එක්ක චූටි මණික ඇවිල්ලා වටෙන් කාමරෙන් ඇවිල්ලා බලන් ඉන්න අපි මොනවද මේ කරන්නේ කියලා. හායි. හායි. ඉතින් මුලින්ම අබ ටිකයි ඒකටම ගම්මිරිස් කුඩු එහෙම නැත්නම් ගම්මිරිස් ඇට හරි දාලා මේ දෙක හොඳට අඹරගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ අපි බලමු මොනවද මේකට එකතු කරන්න කියලා. දැන් අපි එකතු කරන්නේ පොල්. ඉතින් මේ පොල් එකටම රතු ලුණු, රම්පි කරපිංචා, අමු මිරිස් එහෙමත් නැත්නම් කොච්චි දාලා ලුණු චුට්ටකුත් දාලා මේ ටික ආයෙමත් අඹර ගන්න ඕනේ. ඉතින් ගොඩක් සරකන්නේ නැති කෙනෙක්ට මේකට අමු මිරිස් හරි කෑලි මිරිස් පොඩ්ඩක් හරි ඕනනම් එකතු කරගන්න පුළුවන්. හැබැයි මේ විදිය තමයි ගොඩක්ම රස. දලියා. සුදු මණික දලියා. ඉතින් අපේ අම්මා මේ ටික හදනකම් මම අපේ චූටි මණිකත් එක්ක මෙතනට වෙලා වාඩි වෙලා හිටියා. චූටි මණිකත් මෙතනට හරි ආසයි. මොකද මෙතන ගොඩාක් හෙවණයි. ඒ වගේම හොඳට හුලං වෙනවා. පේනවනේ මේකේ රස පාට. ඉතින් අපි අවශ්‍ය ඔක්කොම දාලා මඤ්ඤොක්කයකට කලවම් කරන සම්බෝලේ නම් හදාගෙන ඉවරයි. ඉතින් ඔයාලට මේ වෙලාවේ ලුණු ඇතිද, සැර ඇතිද ඔක්කොම බලලා අවශ්‍ය දේවල් දාගන්න පුළුවන්. එහෙනම් අපි යන් ඉතුරු ටික කොහොමද කරන්න කියලා බලන්න. ඔන්න අපේ රස පරීක්ෂකත් ආවා අපේ චූටි මණික. දැන් චූටි මණික කරන හැම දෙයක් දිහාම හොඳට අවධානයෙන් බලාගෙන ඉන්නවා. ඔන්න අම්මා මෙයාට කෝපයක් දුන්නා. එයා හරි ආසයි මේ වගේ වැඩ කරන්න. හරි ආසයි උදව් කරන්න. දැන් අපි කොටාගෙන කරගෙන ඉවරයි මේ ටික. දැන් තියෙන්නේ අපි බලමු මඤ්ඤොක්ක තැම්බිලා දාමු. කොච්චි නම් ඉතුරු වුණා කොච්චි වැඩි. කොටා ගත්තා නේද? පොසම් බෝලය. දැන් අම්මා මොකද වෙන්නේ? පුතේ දැන් මේක තැම්බිලා ඇති. දැන් අපි මේක පෙරමු. ඔන්න දැන් තම්බාගත්ත මඤ්ඤොක්ක ටික පෙරන්න යන්නේ. ඔන්න දැන් අපි පෙරාගත්ත මඤ්ඤොක්ක තියෙනවා. මේ වළඳටම නේද අම්ම කරන්නේ. ඔන්න ලිප ආයිමත් ඔන් කරා. දැන් අපි මේ මඤ්ඤොක්ක තඹපු වළඳටම මුලින්ම දානවා. තෙල් මුකුත් දාන්නේ නැහැ නේ. තෙල් දාන්නේ. නාම කියන්න බෑ. කියන්න අපිට චෙෆ් ෂෙරින් කොටපු පොල් ටික එකතු කරනවා. ඉතින් ඔන්න මඤ්ඤොක්ක තඹපු වළඳටම අපි හදාගත්ත පොල් මැල්ලුම දාලා ටිකක් පොල් ටික මැලවෙන්න ගියාට පස්සේ ඔන්න අපි දානවා තඹගත්ත මඤ්ඤොක්කා. ඉතින් මේක හොඳට කලවම් කරලා දැන් අපිට බලන්න පුළුවන් තව පොල් දාන්න ඕනේද? සැර ලුණු ඔක්කොම බලලා ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයට මේක හදාගන්න පුළුවන්. මේකට පුතේ දැන් අපිට පොල් මදි වෙනවනේ. මදි වුණොත් තව දාගන්න පුළුවන්. ටිකක් සැරට උන්නේ.
රසයිද කියලා කෑල්ලක් කාලා. buono. රහයි ඒක. අම්මා. buono. කොච්චි දාලානේ. ට්‍රිප් එකක් යන නම් කියාපු කෑම. අදත් අපිත් එක්ක එකතු වෙලා හිටියට හැමෝටම ගොඩක් ආදරේ. එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ඊළඟ vlog එකකින් ඉක්මනින්ම හම්බ වෙමු.